හැමෝටම සුබ දවසක්. අදත් මම ඔයාලට වැදගත් පාඩමක් ගෙන ගන්නේ මොකක්ද ෆියුම් කබඩ් එකක් ගැන. මොකක්ද ෆියුම් කබඩ් එකක් කියන්නේ? මේක සාමාන්‍යයෙන් ගෙදරකට වඩා මේක වැදගත් වෙන්නේ ලැබ් වලට, රසායනාගාර වලට, හෝටල් වලට, ගෙදරකටත් වැදගත් මේක. මොකද සමහර ගෙවල් වල අපි ගියාම දැනෙනවා අපිට මේ මස් මාළු බෙදලා එහෙම ඔය චිකන් එහෙම බෙදපු සුවඳ එනවා, ගඳ එනවා. ගෙදරට මුණ දානකොටම ගේ ඇතුළට එනකොටම දැනෙනවා අපිට ඒ ගඳ. ඒ ගඳ එන්නේ මෙන්න මේ ෆියුම් එක. ඒ කියන්නේ බදිනකොට මොනවා හරි තියෙන ෆියුම් කියන්නේ විසදුමක් හරි මොනවා හරි වෙනකොට ඒකට දුමක් එනවනේ. දැන් අපේ ගෑස් එකේ දුමක් එනවා. ඒක පේන්නේ නැති වුණාට ඒ දුම විසයි. ඒ දුම ගේ පුරාම යනවා. ඒ දුම ගේ පුරාම ගියාම අපි නිතරම හුස්ම ගන්න ඒවා. එතකොට අපේ පෙනහැලු ආබාධ, ශ්වසන ආබාධ ඇති වෙන්න පුළුවන්. ඒක නිසා මම අද ඔයාලට කියලා දෙනම් මේ ෆිල්ම් කබඩ් එකක් ගෙදර හදාගන්න කොහොමද කියලා අඩු වියදමින්. ෆිල්ම් කබඩ් වර්ග දෙකක් මම හඳුන්වලා දෙනවා අද ඔයාලට. එතකොට ඔයාලට අවශ්‍යතාවය අනුව හදාගන්න පුළුවන්. එතකොට ෆිල්ම් කබඩ් එක කියන්නේ මොකද්ද? අපි යමක් කරනකොට, අපි උයනකොට, පුච්චනකොට, නැත්නම් කිමිකල් කවලම් කරනකොට ඇති වෙන අහිතකර වායුව පිටට ගෙනියන එකක්. ඒ කියන්නේ දැන් අපි කාමරයක් ඇස්සේ හදනකොට, ගේ ඇස්සේ හදනකොට එතකොට ගේ ඇස්සට එන්නේ නැහැ, ඒවා ඔක්කොම එළියට දානවා. අපි හෝටලයක් නම් හෝටලයක අපි ගොඩාක් ගෑස් එකේ දුම එනවා උයනේවයි. ඒවා හෝටලේ පුරා යනකොට කට්ටියට කැස්ස එනවා. අපි දැකලා තියෙනවා සමහර හෝටල් වල අපි කනකොට සම්පූර්ණ හෝටලේ ඇස්සේ දුම. මොකද අර ගෑස් එක ඇවිල්ලා. ඉතින් මේ උයන දුම එනවා. අර ආප්පෙම හදන ඒවා තියෙන වීදුරු කාමරේ ගාලා හෝටලේ ඇතුළෙමයි තියෙන්නේ. හුලඟත් එක සම්පූර්ණ හෝටලේ ඇතුළේ ඉන්නවා. මෙහෙම බැලුවම දුම පේනවා. ඔය කොළඹ එහෙම සෑහෙන්න තියෙනවා. ඉතින් ඒක අස්සට කන මිනිසුන්ට ඔක්කොම ආග්‍රහණය වෙනවා. ඒක සම්පූර්ණ විසයි ඒවා. ඒකට තමයි මම මේ ප්‍රතිකර්මයක් ගේන්නේ. ඔයාලට හැමෝම ඒ වගේ අය හෝටල් ශාස්ත්‍රයේ ඉන්න අය, රසායනික ද්‍රව්‍ය කවලම් කරන අය එක ඒවට ඊට පස්සේ සාමාන්‍ය ලොකු ගෙවල් වල ඔය ගෙවල් සමහර තියෙන ලොකු ගෙවල් ඒ ගෙවල් වල පෙට්ටිය වගේනේ ඇතුලේ තියෙන සිවිල මෙහෙම ගහුවාම ඔක්කොම මේ සිස්ටම් එකක් නැහැ. ඒක නිසා ඔක්කොම ගේ ඇතුලට එන්නේ. ඒක හොඳ නැහැ. අපිට කාලයක් තිස්සේ යනකොට අපි දන්නේ අපිට මොකද්ද උනේ කියලා. එතකොට හැමදාම අපිට හොඳට පිරිසිදු වාතය තියෙන්න ඕන හුස්ම ගන්න. පිරිසිදු වාතය නැති නිසා අපේ ජීවිත කාලය අඩු වෙනවා. ඒක හොඳට මතක තියාගන්න. එහෙනම් මම කියලා දෙන්නම් මේ ෆිල්ම් කබඩ් එකක් තෝරගන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලා අපිට දැන් වෙළඳ පොලේ තියෙන මේ ෆිල්ම් කබඩ් මෙන්න මේ වර්ගයේ මම මේ දල සැලැස්මක් ඇඳලා තියෙන්නේ. මේකේ අපිට ෆිල්ම් කබඩ් එකක් මිලදී ගන්න වෙනවා අපේ ලොකු ලැබ් වලට එහෙම, රසායනික පරීක්ෂණාගාර වලට එහෙම. ඒකෙදි අපිට ගන්න වෙන වෙළඳ පොලේ තියෙන ලස්සනට හදපු ෆිල්ම් කබඩ්. ඒවා සෑහෙන මිලයි. ලක්ෂ ගාණක් වෙනවා. මේ ලක්ෂ ගාණක් දීලා ගන්න ෆිල්ම් කබඩ් එක ඇත්තටම අපිට හරියටම අවශ්‍ය විදියට තියනවද කියලා දැනගන්න ඕනේ. මේ ෆිල්ම් කබඩ් ගැන දන්න අය නැහැ. ගොඩාක්ම අඩුයි. ලංකාවේ ඉන්න ෆිල්ම් කබඩ් එකක් දැන් කට්ටිය හිතෙන ෆිල්ම් කබඩ් එක ඉස්සරහට ලස්සනට තියෙනවා. ලයිට් දාලා, ස්විච් දාලා, ඩිස්ප්ලේ දාලා, ටැබ් දාලා, ස්ටිකර් ගහලා, කලර් කරලා ලස්සනට තියෙනවා. ඒකට ලස්සනට තිබුණට වැඩක් නැහැ. ඒක වැඩ කරන්න ගියාම අවශ්‍ය ක්‍රමයට ඒක වැඩ කරගන්න බෑ. එක අඩුපාඩු තියෙනවා ඒවයි. එතකොට මොනවද ඒ අඩුපාඩු? හරියටම කොහොමද ෆිල්ම් කබඩ් එකක් හොයාගන්නේ මිලදී ගන්නකොට කියලා තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. ඔයාලට මම කියලා දෙන්නේ හරියටම ෆිල්ම් කබඩ් එකක් කොහොමද තෝරගන්නේ කියලා පළමුවෙන් කියලා දෙනවා. ඊළඟට මම කියලා දෙනවා එච්චර මුදලක් වැය වෙන්නේ නැතුව ගෙදරදී ෆිල්ම් කබඩ් එකක් හදාගන්න හැටි. එතකොට හෝටල් වලට, ඔයාලගේ ගෙවල් වලට මේ ෆිල්ම් කබඩ් එකක් ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට හදාගන්න පුළුවන්. ඒක තමයි මම කියලා දෙන්නේ. දැන් මේ ෆිල්ම් කබඩ් එකේ ප්‍රධාන ක්‍රියාවලිය වෙන්නේ මොකක්ද? මෙහෙම තියෙනවා මේසේ වගේ. මෙතන තියෙනවා වීදුරුවක් උස්සන්න පහත් කරන්න පුළුවන්. අපිට දොරක් තියෙනවා. වීදුරුව උස්සන්න පහත් කරන්න පුළුවන්. ඊට පස්සේ
මෙතන තියෙනවා මේම එළියට දාව මෙතන ෆෑන් එකක් තියෙනවා. එක්සෝස් ෆෑන් එක එළියට මේකේ තියෙන මේ පැත්තට දැම්මම හුලඟ මේ පැත්තට යනවා එළියට යනවා. ඊට පස්සේ මේක මෙහෙම බටේ දාලා මේක ඇතුලේ කුටීරෙට මෙහෙම දොරවල් තියෙනවා. ඊට පස්සේ මේක ඇතුලේ මොන හරි කරනවා නම් මේකෙන් දුමක් යනවා නම් විස වායුවක් යනවා නම් මේක ඔක්කොම මේ ටික මේම යනවා. එළියට යනවා. ඔක තමයි වෙන සිද්ධාර්ථය. වෙන මොකුත් වෙන්නේ නැහැ. ඕක තමයි ප්‍රධානම එක. ඊළඟට මේකෙදි අපිට වෙළඳ පොලේ තියෙන ඒවායි විවිධාකාර විදිහට මේ සිස්ටම් එක තියෙනවා. එතකොට මේක හරියටම හොඳ පළපුරුද්දක් තියෙන්න ඕනේ. මේක ගැන අවබෝධයක් තියෙන්න ඕනේ එකක් තෝරගන්න. නැත්තම් අලුතෙන්ම කෙනෙක් ෆිල්ම් කබඩ් එකක් කියලා ඕඩර් කරගුවා එන්නෙම මොකක් හරි දෝෂයක් තියෙන එකක්. වැඩ කරන්න ගියාම වැඩ කරගන්න බෑ. එක අපහසුතාවය වෙනවා අපිට ඕන විදිහට කරගන්න බැරි. එතකොට සමහර ෆිල්ම් කබඩ් තියෙනවා මෙතන මේ තියෙන ස්ටේජ් එක මේක හොඳට ටැංකිය වගේ පොඩියට තියෙන මේක අපිට මොනවා හරි වෙන මේක සෝදන්න පුළුවන්. සෝදලා මෙතන ටැප් එක තියෙනවා වතුර යවලා යවන්න පුළුවන්. සමහර ඒවා තියෙනවා හොදනකොට වතුර එළියට එනවා. ඔන්න ඒක දෝෂයක්. සමහර ඒවා තියෙන මේ ස්ලයිඩ් එක හරියට වහ ගන්න බෑ. සමහර ඒවා දෝෂ තියෙන මෙතන මේ සමහර ඒවා දොරවල් දෙක තියෙනවා. දෙක තියෙන එක තමයි හොඳ. එතකොට අපිට මේ වෙන්ටිලේෂන් එක ඕන විදිහට හදා ගන්න පුළුවන්. සමහර ඒවා දොරවල් දෙක නැත්නම් තනි දොරක් තියෙන්නේ. සමහර ඒවා ඉස්සරහ තියෙනවා. දැන් අපිට මොනවනේ කරන්ට් එකෙන් වැඩ කරන්න ඕනි මොනවනම් ප්ලග් තියෙනවා. ප්ලග් 4ක් විතර පෙන්නනවා. නමුත් ප්ලග් 4ක් ගහන්න බෑ. ගහලා වැඩ කරන්න බෑ. මොකද මේකේ තියෙන සර්කිට් බෝඩ් එක මෙතන තියෙන ඩිස්ප්ලේ එකට විතරයි ප්ලග් ගන්න. එතකොට වෙලියෙන් ආයි කරන්ට් එක අදින්න වෙනවා අපිට. වෙන මොකක් හරි හොට් ප්ලේට් එකක් හරි මෙහෙම ගහන්න උනහම. ඊළඟට තව එකක්. දැන් මේකේ අපි මොනවා හරි රත් කරනකොට එහෙම යන වාස මේ ගිල්ල මගේ රැඳෙනවා සමහර ඒවායි. මගේ රැඳුනන් පස්සේ ඒක ඉක්මනට දිරලා යනවා. ඊළඟට මේවා ඇතුලේ මොනවද පාවිච්චි කරන්නේ? ඒ අනුව වෙනස්කම් කරන්න තියෙනවා. ඒවා වෙනස් කරන්න ඕනේ. ඒවා ගොඩක් කාට අත්දැකීම් නැතිව දන්නේ නැහැ. නිකන් කබඩ් එකක් තියෙනවා ලස්සනට. හොඳයි කියලා පේනවා. නමුත් ඒට වැඩ කරගන්න ගියාම තමයි තියෙන අපහසුකම් තියෙන්නේ. ඒකට වෙළඳ පොලේ තියෙන හොඳම ෆිල්ම් කබඩ් තියෙනවා. ඒවා තෝරගන්න දන්නේ නැහැ. ඔයාලට ෆිල්ම් කබඩ් එකක් ගන්න ඕන නම් ඔයාලා මාව අමතන්න. මම ඔයාලට උපදෙස් දෙන්නම්. ෆිල්ම් කබඩ් එකක් හරියටම තෝරගෙන හරියටම ඔයාලගේ ආයතනේ, ඔයාලගේ වැඩපලේ ඕනම තැනක ඒක ඔයාලට හරියටම වදයක් නැතුව පාවිච්චි කරන විදිය. ඒක තමයි මට කියා ගන්න උවමනාකම තියෙන ඔයාලට. එහෙම දන්න කෙනෙක් නෑ. ගොඩක් අය නෑ දන්නේ නෑ. බලන්නකෝ YouTube එකේ නෑ. ෆිල්ම් කබඩ් එකක් තියෙනවා. ඒක පාවිච්චි කරලා පළපුරුද්දක් තියෙන්න ඕනේ. ඒ ගැන. එතකොට මේ ස්ලයිඩ් එකට ඉඳලා කඩාගෙන වැටෙනවා. ඊට පස්සේ මේ ඇතුලේ තියෙනව දිරන ඉක්මනට. මේ වගේ ගොඩාක් දෝෂ මේවයි තියෙනවා. දැන් එනේවා ඔය ගොඩාක්ම දෝෂ තියෙනවා වෙන්නේ. ලස්සනට තිබුණාට, ලයිට් තිබුණාට, ඩිස්ප්ලේ තිබුණාට ප්‍රධාන අවශ්‍ය වැඩේ කෙරෙන්නේ නැහැ. ඒවට ගොඩක් අඩුපාඩුකම් තියෙනවා. එක කම්පැනි වලින් ගහනවා එක දෝෂ. හරියටම සිස්ටම් එකට පර්ෆෝමන්ස් එක නැහැ. ඒකයි කියන්නේ මම. එතකොට අපිට ගොඩාක් සල්ලි දීලා ගෙනල්ලා මෙහෙම එකක් ගෙනල්ලා මේක අපිට මාස 6ක් 7ක් යනකොට මේක දිරලා ගියම වැඩක් නැහැ. ඊට පස්සේ මේක දිරුවෙන් ඔක්කොම කැලියම අසට වැටෙනවා. එතකොට මේක ASCII වැඩ කරන්න බෑ. දන්නේම නැහැ. එතකොට මේවා තමයි දෝෂ. ලක්ෂ ගාණක් දීලා ගේන එක අපිට පරිස්සමෙන් වැඩ කරගන්න බැරි වුණත් වැඩක් නැහැනේ. ආන්න එක තමයි කියන්නේ. එතකොට ඇත්තටම මෙච්චර ලක්ෂ ගාණක් දීලා මේ වගේ එකක් අපිට සල්ලි දීලා ගන්නෙ නැතුව අපිට පුළුවනි මේ එකක් හදාගන්න. මම හදලා හැටි කියලා දෙනවා. දැන් අපිට ගොඩාක් සල්ලි තියෙනවා නම් ඉතින් මේ එකක් කරනකොට අයින් කරන්න පුළුවන්. ඒත් ඉතින් හරියට එකක් තෝරගන්න ඕනේ. ඒ දුම වතුර ටික එළිය හරියට වැහෙන්නේ නැහැ. දුමෙන් භාගයක් එළිය ඉක්මනට දිරලා යනවා. එහෙම වැඩක් නැහැනේ. හරියට තෝරගන්න ඕනේ. මම දැන් කියලා දෙන්නම් ඔයාලට ෆිල්ම් කබඩ් එකක් හදාගන්න හැටි ගෙදරදී. ගෙදරදී හදාගන්න පුළුවන්. එතකොට ඇත්තටම ඔයාලගේ ගෙදර සිවිලිම ගහලා කුස්සිය එහෙම තියෙනවා නම් හරියට අර අපේ චිමිනිය කියලා අපි ඉස්සර තියෙනවා ගෙදර හදනවා චිමිනිය කියලා. සමහර ගවල දැන් ওই ගෑස් එක ආවත් එක්ක චිමිනිය නැහැ ගොඩක් ගවල වල. නිකම්ම ඒගොල්ලෝ ලස්සනට කුස්සිය හදලා මේ සුඩු තියාගෙන උයන්නේ. මොකද මේ ගෑස් එකේ යන විසදුම පේන්නේ නැහැ. ඊට පස්සේ ගෑස් එකේ විසදුම යසනේ මුළු ගේම පිරීලා තියෙන්නේ එතකොට. අපිට පේන්නේ නැහැ නේද? වර්ණයිනේ.
එතකොට අපි දවසේ පැය 24ෙම ගේ ඇස්සේ ඉන්න දවසට ගේ ඇස්සේ තියෙන විසඳුම තමයි අපි ආග්‍රහණය කරන්නේ. අපේ පෙනහැල්ල ඩැමේජ් වෙනවා. අපේ ආයුෂ අඩු වෙනවා. ඒක නිසා මේ වගේ හදාගන්න පුළුවන් ඔයාලගේ හෝටලෙට, ඔයාලගේ ගෙදරට, ඔයාලගේ ලැබ් එකට මේ වගේ එකක් හදාගන්න පුළුවන්. මේකේ වාසිය තමයි අපිට ඕන විදිහට හදාගන්න පුළුවන්. මුදල් යන්නේ නැහැ තරම්. මේක හදන හැටි ඔයාලට ඕන නම් උපදෙස් මගෙන් ගන්න. මම දානවා නම්බරේ ඔයාලට මට කෝල් කරන්න. මම ඒක ගැන ඔයාලට හරියටම හදාගන්න විදිහ උපදෙස් දෙන්න. ඒ තරම් මිල යන්නේ නැහැ. මේක සරලයි. මේක අපිට ඕන විදිහට මේ කාමරයක අයින් එක මේ වගේ බැම්මක් බැඳලා මේ වගේ ස්ටේජ් එකක් ගන්න පොඩි. අපිට එතකොට මෙතන කුස්සියේ තියෙන ගෑස් ලිපද හෝටලයක් නම් ආපද මෙතන කොත්තු හදනවද ඕන එකක් මෙතන කරන්න පුළුවන් අපිට. එතකොට මෙතන ඕන ස්ලයිඩ් එකක් දාගන්න පුළුවන්. ඒක අපිට ඕන වෙලාවට දැන් ස්ලයිඩ් එක දැන් මේ ගානට තිබ්බොත් මේක එකපාරට එළියට මෙහෙට එනවා. ඒක ස්ලයිඩ් එක අපිට උඩ පහළ කරලා ගානට හදා ගන්න පුළුවන්. අත දාලා වැඩ කරන්න පුළුවන් ගානට හදා ගන්න පුළුවන්. ඇඩ්ජස්ට් කර ගන්න පුළුවන්. ඊට පස්සේ මේක කෙලින්ම අපිට මෙතන ලෑලි වලින් හරි ප්ලාස්ටික් වලින් හරි සිමෙන්ති වලින් හරි මේක අපිට ඕනි හැඩයට මෙහෙම හදා ගන්න පුළුවන්. මේ ආකාරයට වහලක් ගහගත්තා. ඊට පස්සේ එතෙන්ට ගත්තා අපි ස්ලෝන් බටයක්. අඟල් 4 හරි අඟල් 6 හරි ස්ලෝන් බටේ හරියනවා. ස්ලෝන් බටේ හරි. ස්ලෝන් බටයක් ගත්තා මෙතෙන්ට දැම්ම ෆෑන් එකක් මේක උනට. එක්සෝස් ෆෑන් එක. උලන් යන පැත්ත අර පැත්තට හැදලා දැම්මා. මෙතෙන්ට ෆෑන් එක දැම්මහම මේ වැඩේ වෙනවා හරියට මේකෙදි. මේකට ලක්ෂ ගණන් යන්නේ නැහැ. ඒක නිසා ඔයාලා රැවටෙන්න එපා, අහුවෙන්න එපා. ඔයාලා අහුවෙන්නේ රැවටෙන්නේ ඔයාලා දන්නේ නැති නිසා. අපි සමාජයේ අපි වෙළඳපොලේ තියෙන හැම එකටම හැමදාම රැවටෙලා අපේ පොකට් එකේ හිස් වෙලා යනවා. ඉතින් රජයේ එවන රජයේ සල්ලි කියලා රැවටෙලා ඉතින් රජයේ සල්ලි උනත් අපේ සල්ලි තමයි. අපිට හරි දේ තෝරගන්න බුද්ධියක් තියෙන්න ඕනේ, මොළයක් තියෙන්න ඕනේ. ඒකයි මම කියන්නේ. ඔයාලට එහෙනම් ඔයාලගේ ගෙදර ෆියුම් කබඩ් එකක් හදා ගන්න. ඔයාලගේ ගෙදර කුස්සිය හදා ගන්න පොඩියට. හෝටලේ හදා ගන්න. ඒ අවශ්‍ය උපදෙස් මගෙන් ගන්න. මම ඔයාලට අද කියලා දුන්නේ එතකොට මේ ෆියුම් කබඩ් එකක් කවුරුවත් හිතන්නේ නැති, කවුරුවත් දෙන්න දේශන දන්නේ නැති, මේ ගැන අත්දැකීම් නැති අය ඉන්නේ ගොඩක්. ඒක නිසා මේ ලේසි නෑ මේ ගැන අත්දැකීම් දෙන්න. මේ ගැන ඔයාලා ගහලා බලන්න. මම වෙන එකක් දැම්මත් හැමෝම හදලා දානවා එක. දැන් මම ලිප හැදුවන් පස්සේ මුළු ලංකාවෙම ලිප හදන්න පටන් ගත්තා. හොඳයි ඒක. නමුත් මේක හිම හදන්න පොඩ්ඩක් අමාරුයි. ඉතින් හදලා ඉවද කරනවා නම් හොඳයි. මොකද ඔයාලගේ ආයුෂ පෙර ගන්න පුළුවන්, ලෙඩ හැදෙන එක නවත්තන්න පුළුවන්. එහෙනම් ඔයාලට මොනවා හරි මේ ගැන ගැටලු තියෙනවා නම් ඔයාලා මගෙන් අහන්න. මම ඔයාලට කියලා දෙනවා. ඔයාලා මේ ගැන හිතන්න. ඔයාලා ගෙදර හිටියත්, ඔයාලා හෝටලයකට ගියත්, ආයතනයක වැඩ කළත් විසඳුම් වෙන තැනක නම් කුස්සිය විසඳුමද බලන්න. හෝටලයකට යනකොට දුම තියෙනවා නම් ඒව විසඳුම. ඒව පැයක් යනකොට විසඳුම. ආන්න. එහෙනම් අද පාඩම මට හිතෙනවා ඔයාලට යම් දෙයක් මේකෙන් වැදගත්කමක් ඉන්නේ නැති. එහෙනම් නැවතත් මම කියනවා ඔයාලට ගැටලුවක් තිබ්බොත් මේ පිළිබඳව මට කෝල් කරන්න. තවමත් තිලක් ජයසේකර රියල් තින්කින් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. මෙවැනි පාඩම් ඉදිරියේදීත් රැගෙන එනවා ඔයාලගේ ජීවිතේට වැදගත්. එහෙනම් නැවත හමුවෙනතුරු මම ඔබෙන් සමු ගන්නවා.